ආයිබෝවන් කුකින් හට්ටල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. පාන් පෙති තුනකුයි බිත්තරයකුයි පාවිච්චි කරලා මෙන්න මේ වගේ රසම රස ස්නැක් එකක් හදමුද. ඉතින් මම ඔයාලට මේ වීඩියෝ එකකින් අද අරගෙන ආවේ ටී ටයිම් එකට ඔයාලට හරිම ඉක්මනින් අඩු වේදමකින් රසට හදාගන්න පුළුවන් රසම රස ස්නැක් එකක්. මම මුලින් සඳහන් කළා වගේ මේ ස්නැක් එක හදාගන්න අපිට ඕන වෙන්නේ පාන් පෙති තුනකුයි බිත්තරයකුයි. මුලින්ම පාන් පෙති තුන අරගෙන මම පාන් පෙති වල වාටි කපලා අයින් කරගන්නවා. ඔයාලට මේ ප්‍රමාණවල වැඩි කරලා ගෙදර සමාජිකයෝ වැඩියෙන් ඉන්නවා නම් වැඩි ප්‍රමාණයක් හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම ගත්ත පාන් පෙති තුනේම පාටි කපලා මම මේ විදිහට සූදානම් කරගත්තා. දැන් මේ පාන් පෙති මේ විදිහට හරියටම හතරට වෙන් කරලා කපා ගන්නවා. හරිම රසයි. ගෙදර පාන් ඉතුරු වෙච්ච වෙලාවට ඔයාලා මේ රෙසිපි එක try කරලා බලන්න. ඉතින් මේ විදිහට පාන් පෙති තුනම කපලා මම මේ විදිහට සූදානම් කරගෙන පැත්තකින් තියාගන්නවා මුලින්ම. ඊළඟට අපි හදාගන්න ඕනේ ඔම්ලට් මිශ්‍රණයක්. ඔම්ලට් එක හදාගන්න මම පාවිච්චි කරන්නේ එක බිත්තරයයි. පාන් පෙති තුනකට එක බිත්තරයක් හොඳටම ඇති. ඊළඟට මේක රස කරගන්න හීනියට කපාගත ලුණු ටිකක්, ඒ වගේම අම්මිරිස්, හීනියට කපාගත කරපිංචා ටිකකුත් එකතු කරගන්නවා. ඒ වගේම තව රසවත් කරගන්න තලාගත සුදු ලුණු ටිකකුත් එකතු කරගන්න. ඊළඟට ඔයාලගේ රස අනුව කෑලි මිරිස්, ගම්මිරිස්, ඒ වගේම ලුණු කුඩු ස්වල්පයකුත් එකතු කරගෙන මේ ඔම්ලට් එක සූදානම් කරගන්න ඔයාලා. පොඩ්ඩක් රස බලන්න දෙනවා නම් මේකේ පොඩ්ඩක් සැර අඩු කරලා ඔයාලට හදාගන්න පුළුවන්. හරිම රසයි. පොඩ්ඩ උනත් හරිම ආසාවෙන් කයි. ඊළඟට අපිට තියෙන්නේ මේ හදාගත්ත ඔම්ලට් එකේ අපි කලින් කපාගත්ත මේ පාන් කෑලි හොඳට පොඟව ගන්නවා. මේ විදිහට පොඟවගත්ත පාන් කෑලි මේ විදිහට බිස්කට් කුඩු වල තවරලා අපි හොඳට තද කරලා බිස්කට් කුඩු හොඳට තැවෙන්න විදිහට මෙන්න මේ වගේ පාන් පෙති කෑලි ටික සූදානම් කරගන්න ඕනේ. මෙන්න මේ වගේ හොඳට බිස්කට් කුඩු තවර ගන්න. මම ඔයාලට තව පාන් පෙත්තක් ඒ විදිහට හදලා පෙන්නන්න. ඉතින් මේ විදිහට සේරම අපි කපාගත්ත පාන් ටික සූදානම් කරගන්නයි තියෙන්නේ. මේ ටික සූදානම් කරගන්න අතරතුරේ තෙල් ටිකක් රත් වෙන තියාගන්න. දැන් මේ විදිහට සූදානම් කරගත්ත සේරම පාන් කෑලි ටික අපි රත් වෙච්ච තෙල් එකේ දාලා දෙපැත්ත හොඳට ලස්සනට ගෝල්ඩන් බ්‍රවුන් කලර් එකක් වෙනකම් බැද ගන්න ඕනේ. හරි ඉක්මනින්ම මේක බැදෙනවා. ඒ නිසා වැඩි වෙලාවක් තියාගන්න එපා. අනිත් පැත්ත හරවලා ඉක්මනටම ලිපෙන් පා ගන්න. දැන් මම මේ වෙලාවේදී මේක ලිපේ අනිත් පැත්ත හැරෙව්වා. දැන් මම සේරම ටික ලිපෙන් බා ගන්නවා. දැන් මේ විදිහට මගේ ඉතුරු පාන් ටිකත් මම තෙල් එකට එකතු කරලා බැද ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ රසම රස ස්නැක් එකක් හරිම ලේසියෙන් ගෙදර පාන් ඉතුරු වෙච්ච වෙලාවක හදාගෙන රස බලන්න. හරිම රසයි. උණු උණුවේම රස බලන්න. කරකර ගාලා රසට හපලා කන්න කැමති අයට ටී ටයිම් එකට නියමට මේ වගේ රෙසිපි එකක් සෙට් වෙනවා. ඉතින් අපිව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා දිගටම මේ වගේ වීඩියෝ බලන්න එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.